धवल सागर बलानट गिय सपूत प्रेमा सपमनुते उन रोल कामरेट एद्दी सागर ए दै समूनतुर बलागेन उन्नी कामरेट एद्दीम सागर गे सपोगे दै सेक्विय हो दागिद्दीम सपोगे हितट आवे होगे कमिस अतर तिबू तमागे पिंतूरे तं यागे मट आहन्न पुलुवन नम एहेम देयक कले अयि कियला ऐत्तटम अयि सपो असे सितेनी अने देयेने हेंगे पुराम बैंडेज ने प्रेमा सागर लंगट पेमने होगे नल्लत अल्ला कीवाय सागर असरन सिनासेंट उत्साह कले दैन टिका खोंदा याके है दा दरट पेमने निहेड़ उन्नाय अर्जुन सर इंदला दैन गिये मिस सपू प्रेमा दिस बला भीम बला गत्ताय सागर आये की बाड़टात गेवा दा सपुमन सागर के बंद पेदेश दामातिपु प्लास्टर देख ऐसे ही दुखी ने भीम दाला पाएंगे हुआ पौड़ी बेबी सबूत अल्पटा सपागने दिगा सुसुमा खेलवाए मैं लोगों के में तरण तीरसान ले से तमारा साला काव्याई हो नुसी धान न टेते अभी सानी पुनाम रिटर्न ने का दे मुसागर आया नहीं दे सपुमाल की भी पौड़ी चांडिये को सही नहीं पौड़ी बेबी मैं हम तीरसान वेड़ करने उन टा अभी अतिम पाइंग गान ने अन्न नारकाय ये तो गुट अभी तीरसान हुए ना हो पुद्मागार के निकी काटा तोगे ने गरुत्या के नी एनी साय प्रेमा सपो कथागले मृदु हंडिनी बेबी बड़गी नियती ये कथावट सागर के बड़ पपू दागे ने की ओहे देवी के बैलमी में सपो दिस बैलुए कमुद मान ली नया के मिस कह वद प्रेमा ऐसोसा सपो दिस बैलुआ है मिसुत कालन है पोड़ी बेबीत कालन है वाट मिहम विलाती दी कोहम खान द मट दें अमारो नया मिस हेट टिकट कपान पुलवां की हुआ प्रेमा बेट कबड्डे के मत तबा वेदागे ना बात पिगान लिहुआ है सागर के दाखुन तम मैंडेज करती बुनी ए निसा हुट आतीं के नहीं के कावरो हो कैवी युतु है प्रेमा बात पिगान ऐसो पिगान इवत कर हेट वेन मोमा धमागे ना आलोहोदी दम माए बेबी माही पड़ी बेबी की मालीट बोन्ना मुनाहरी आरांगे नंद जिंजे बिया वगे पात्र देखा तुनको गेन ने सपो ऐसे की भी हो पात्र बलनट आस बहु धन्ना निसाय प्रेमा सपमाल के अति अल्लागे ने रोहल कामरी पीटवी सपोट बैलने प्रेमा एरगे बात भी गाना देसे ऐ विवर कर हुंदिन दमा दबागे तमा होट कावना बहु देनगे ने दे सपो अदन कत कतानुगर हो गए हिस तमन कोटे टिकक गे ने ऐसे हुआ है ईट अत्पस हो गए उरपत वल्ट दैत्य हुआ है ये दैस लांग लांग मुनगे होने विटे सपोगे देवतलोलिन पटंग तेवलीम एहेमम लंग पलागेन मेन लयतुलट आवे कोंडी ताम तिताई निमिस हरियट पिहदा गन्ने पै ओ कीवियागे तित वरलसिन तीमिदुव गिलट वटेद्दी ओ हेम कियद्दी सपोर सिउनी अम्मा वे ऐ कियन्ने दे मेहेमय सपो बात तेक अतर गन्नेद्दी सागरट पुदुम सिदुनी ऐ मे यन्ने बत्तना कावनट बव सागर दनी अंतिम वतावट तमाट कैव्वे मेरे इन्नट सती देखकर पामने पेरा अम्मा है सपो मालूद अलाद लुगनु बैंद मुद्दमा हुंदीं बात तैनु आए मैं जीविते मैं आतीं काटा उत कवा नेत यह देंगे पीलिये तो कुलंदुले काटने टा हदावत सोधा नाम में जीविते केने कोट कवा ना कुलंदुल काट है कुड़ा एंगली तूड़ वालीं काता है सपो बात कट होगे मुआदर टा गिनावे देश ये देश मत तबागे ने मैं आतीं काटा उत कवा ला नाम ने මේ මේ අතින් කවන පළවෙනි කට ඒ දැසල් ලීවි තිබුණේ ඒ කතාවේ සාගර නොකා ඒ දැස් දෙස බලා වුණේ අන්තිමට කෙවි අම්මා මිස් නැති වෙන්න සත් දෙකකට විතර ඉස්සර මොනක් දන්නවද මිස් කෙව්වේ සාගරගේ දැස් පොඳ වී ඇත මට හොඳට මතකයි මිස් අම්මා දෙල් මාළුවක් හදලා කරෝල තෙල් දාලා ජපන් බඩ කොළ මැල්ලුමක් හදලා තිබ්බා අම්මා කවනකොට හරි රහයි මිස් ඒ නිසා මං අම්මට කියලා කවා ගත්තා මට අම්මා කැවුවට පස්සේ කවන්නේ මිස් කඳුළු ඇස් දෙපැත්තෙන් පෙරලී කියේ ඒ දෙස බලාවුන් සම්බෝගෙද දැස් කැවෙන්න විය හැ බත්කට උට කෙවියේ තොල්පට උලුක් කරගෙන මෙනේ අම්මලා පොඩි උන්ට කවන්නේද එහෙමය හරි රහයි මිස් අම්මා කවපු බත්කටවල් වගේ ඔව් බත් ටික කෑව ආශාවෙනි සබුට මේ බත් කවන අතගෙන පුදුමේ කද්දිය උට හිරවිය ओ हेम पपू अल्लागे कही नटगा सबू आह वतर ईदर अग्न ऊट पेव आए
මිස් බඩගින්නේ ඉඳන්නේ මට කවන්නේ ඒකයි හිර වෙන්නේ ඒ කතාවට පපෝ සිරුවේ සපෝගේ දෙවියනි මේ හදවත අද මේ තරම් ගිනි ගන්නේ ඇයි හේ බඩ පිරිය ඇත හිතේ කවද්ද හිතම් පිරියයි එන්සා සාගර බත් පිගානම අවසන් වනතුරු ඇගේ අතින් කෑවේ සපු අවසන් බත් කටක් කව හැරුනේ දෙතුලතරෝ සුනිය සිනාවද සමගිනි අත සෝදාගෙන සපු වතුර ඉදුරක්ගෙන ඔහු ළඟට යලිත් ආවායි වතුර බොන්න බඩේ ඉඩ නෑ මිස් ඔහු වතුරේක බොන්නට පෙර කීවේ ඇහැ සිනාබර දෙතුල් තද කරගත්තායි ඔහු අර බත් පිගානම කෑයේ බඩගින්නටම නොවන බව සපුද දනි මිස් සපු හැරුණාය ඔහුගේ මුණ දකින දකින වාරයක් පාසා සපුට සිතෙන්නේ අර කමිස අතර තිබූ තමාගේ පින්තූරය ගැන අසන්නටේ මට ගහපු එක ගැන මොනවද කියන්නේ අන්නේපා මිස් එහෙම ගැහුවා කියලා උනේ මේ තුවාල ටික විතරයි ඒත් එහෙම උනේකින් දැන් මේ වේදනාවට වඩා ගොඩක් සුන්දර දේවල් මගේ ජීවිතයට ලැබුණා සාගරට කියන්නට අවශ්‍ය වේ නරක කවදාවත් දිනන්නේ නැහැ මිස් දිනුවාගේ පේනවා විතරයි මිනිසුන්ව අතින් පහින් ගහලා නවත්තන්න බෑ මිස් සබෝ කියන දේවල් ලෝකේ ඇඳ අද්දරට වී අසාගෙන උන්නාය අම්මයි තාත්තයි නැති වුණාට පස්සේ මම මීට වඩා දුක් විඳලා තියෙනවා ඒත් ඉඳා මට මෙහෙම කවුරුවත් කැව්වේ නැහැ පෙව්වේ නැහැ බලාගත්තේ නැහැ මිස් කවුව මේ බත් කටේ රහ මැරෙන වෙලාවෙත් මට මතක තියේ ඒ කවුව මිස්ටර් ගොඩාක් පින් කවදාවත් ඔය අත් දෙකට දුකක් ලැබෙන්න එපා මල් පොකුරු පොකුරු ලැබෙන්න ඕන කඳුළු ගලා යනට එද්දි සබෝ දැස් බර කරගත්තායි ජීවිතේ පිළිම්මුවකට කැවෝ ප්‍රථම බත් කටට ඔහු අනුමෝදනා කරන්නේ කොතරම් ආදරයකින්ද ප්‍රේමා සමූලොත් කාමරයට ඇතුළු වූ එවිට කෙල්ලට බත් කවන්නට ඕන තරම් වේලාවදී ප්‍රේමා සමූල් සමග නුවරළියට අවමේ හිමි ඇවිද්දාය ආ විගසම් ප්‍රේමාගේ දිනින්ගේ බත් පිගාන දෙසට නැත එය හිස්සය කෙල්ලවේ සෝදා තබා අවසානය සිදුවේයි සිතුදේ දැන් සිටිවි අවසානේ ප්‍රේමා සපෝදස බලද්දී ඇ ඇසලි මොනාදෝ කියා බිම්බලා ගත්තාය පට්ටික රහද මල්ලි ප්‍රේම ඇසේ ආදරේනි කවදාවත් මේ තරම් රහට කාලා නෑ සාගර කිවේ බට්ටික කැවූ අතගෙන සීකරේ හොඳ අතකින් කෑවම එහෙම තමයි ජින්ජබි එකක් දෙන්නද අනේ අක්කේ පස්සේ බොන්නම් සපු අහක බලාගෙන සිනාසෙයි ඔහුට අද රැටවත් බඩගිනි නන් නොවෙනව ඇත අක්කේ මිස්ලා බඩගින්නේ නැත ඔහු කැපසු තිබූ බඩගින්න කොහේ ගියාද කියා නැත පුදුමය අපි අද්දි තෝසේ අරන් යන්නම් මල්ලි අතනින්ම ගන්න අකේ ඒත් ඔහු මෙසේ රෝවලේ සිටිද්දි තෝසේ කන්නට යෑ නොහැක සාපෝගේ මොන දෙස බැලුව ප්‍රේමාට ඉවෙන් මෙන් නැය සිතන දේ වැටහිනි එක්කෝ අපි මල්ලි සනීප වුණාම යමු නේද බේබි සාපෝ හිස වෙනුවාය ප්‍රේමා බේබි රැට රෑට මොනාද ඕන මල්ලි අනේ රෑට මේ සීතලේ ඉන්නපා මිස් මං සපෝ ශබ්දේ පිට නොවන්නේස ප්‍රේමාට එනවායි කීවායි එහෙම බෑනේ මිස් එනවලු රෑට මේ පාරවල් පාළුයි මිස් මං ඉන්දියාප හදන්නා මිස්සී ලොකසරු එයි කාතේවත් උහුට කැම ටිකක් ඉවන්නට බැරි තාමත් අත ඔසවා ගන්නටවත් නොහැකි නිසායි ප්‍රේමාවට ගිනියන්න ඉන්දියාප හදන අතරවාරේ සපෝදු කුස්සේ පුටෝක වාඩි වීගෙන ඒ දෙස බලා උන්නයි. අද කෙල්ල වැඩිපුර කතා කරන්නේ නැත. කල්පනාවමයි. බේබි කෝපික බොමුද? බොමු මටත් තිබහයි. කෑවෙත් නෑ කටවල් දෙකකට වඩා. බඩගින්නක් තිබ්බේ නෑ ප්‍රේමා. බබාලා ඉන්න අම්මලාට තොයිලෙඩේ තියෙනවලුනේ බේබි. ඒ කියන්නේ දැන් පුංචි බබාලා ඉන්න අම්මලා බබාලාට ආලා පොඩි කර කර බත් කවනවනේ. ඉතින් බබා හොඳට බත් කාපු දවසට අම්මට බඩගිනි නෑලු අම්මා තේ එකක් බීලා ඉන්නවලු ප්‍රේමා කියන්නේ කොමද්ද සපෝට් හොඳින් වැටේනි ඇය සිනාබර දෙතොල් හපාගෙන මෙන් බිමට නෙත් බර කළාය ඒ කතාව සැබෑ බඩගිනි නැති වී ඔහුට කැවූ පසුය කැවූ බත් කටවල් වැටුනේ ඔහුගේ බඩට බව ඇත්තේ ඒත් පිරුනේ තම බඩේ එහා ප්‍රේමා ඉතින් කෙවඩ පස්සේ මට පින් දුන්නා ඒ කතාවට ප්‍රේමාගේද දැස් තෙත්තිය ඇයි ප්‍රේමයේ එච්චරට අනාථ වෙලානේ බේබි කොල්ලා ඉන්නේ
හිතන්නැතු ඇති. අන්තිමට කැවි අම්මලු දෙල්ලු වෙලා කරවල තෙල් දාලා මැල්ලුම් එක්ක. කොහොමත් පිරිමිට ජීවිතේ කවන්නේ දෙන්නයි. ඒ කවුද? තුන්ජි කාලේ අම්මා. පස්සේ එයාගේ නෝනා. ඒත් ප්‍රේමාමා මම සපු පුදුමෙන් ඇසුවායි. ප්‍රේමායට පිළිතුරු දුන්නේ නැත. ඇය උනතුර කේතලේ කෝපි කෝපයට වැක්කිරුවායි. කිරිටිකකු දානද වේබි. එපා ප්‍රේමා නිකන් කෝපි. අද සීතල නම් වැඩි නේද වේබි. ඒ සබුට එවැනි සීතලක් නොදැනි. කොහොමත් හදවත උණුසුම් කෙනෙකුට සීතල දැනෙන්නේ අඩුවෙනි. නුවර ගියාම අපිට වෙනස්ම ජීවිතයක් ගත කරන්න වෙන්නේ වේබි. නේද? ඒත් හොඳයි. අපිට මාකට් යන්න පුළුවන්. මාලිගාවට නාථ දේවාලයට ගැටමි පන්සලට එමි යන්න පුළුවන්. ප්‍රේමා කෝපීකගෙන සබු අත තබා යම කසන්නට නැවතුණායි. එතකොට බේබී සාගර මල්ලි. ඇයි? සාගර මල්ලි මොනවද කරන්නේ? එයා ෆාම් එකෙත් නෑනේ. ඔව් එතකොට එයා කොහරි කොල්ල රස්සාවකුත් කරන්න එපැයි. කොල්ලෙක්නේ. එහෙම යයිද? ඒකටත් අනාගතයක් තියෙන්න එපැයි. මං ඒක හිතුවේම නෑ. ප්‍රේම අලුත් වට්ටි ටිකකට ඉඳියාපුව වැක්කිරුවායි. සියා මොනා කරයිද දන්නේ. ලොකු මහත්තයර දැන් ගොඩක් දේවල් එපා වෙලා බේබි. බලාගත්තත බලන් ඉන්නේ. ඇත්තනේ ප්‍රේමා. මේවා කොච්චර ආශාවෙන්ද කලේ. ඒවා කොල්ල කෑවා. ආයෙත් දෙයක් අලුතින් කරන්න පුළුවන් වයස්සගත් නෙමේනේ. ඒවා දිනු කරන් ඉදදී දරුවෝ ඒකට ගහ ගන්නවා. සපූට බය ඔහුගෙන. පිටතැනක රස්සාවකට එයා ගියොත් ප්‍රේමා. ඇයි කොල්ල නැති වෙයි කියලා බයද? ප්‍රේමට අහන්නට කටට ආවේ ඒ. එතකොට මේ නතර වෙලා ඉන්නත් බෑනේ බේබි නේද? ඒකනේ. එයා මේ නතර උනේ ෆාම් එකේ වැඩ කරන හින්දානේ. මට හිතාගන්න බෑ බේබි. තවල් ලොකු මහත්තයා ෆාම් එක පැත්තේ ඇවිදි හරි දුකින්. සාගර මල්ලි අලුතින් හදපු ඒවා බල බල හරි දුකින් උන්නේ. මටත් ඒ පැත්තරවත් යන්න හිතෙන්නේ නෑ ප්‍රේමා. මටත් බේබි. දැන් පපුවම් පත් වෙනවා ෆාම් එක දකෙද්දී. සපු කෝපීක තොලගාමෙන් සෑහෙන සිතුවයි. ප්‍රේමා කියන්නේ ඇත්තේ. ඔහු කොල්ලෙකි. ඔහුට අනාගතයක් තිබිය යුතුය. ඒ නිසා ඔහුට කොහෙවත් කීක වැටි සිටිය නොහැක. අනිකෝ ඉගෙනගත් කොල්ලෙකි. ඒ නිසා ඔහුට යමක් කළ හැක. ඉන්නෝ ප්‍රයෝජන ගත යුතුය. එසේ හෝ තෝ රැකියාවට ගොස් නුවර ගෙදරින් යා හැක. සපුගේ සිතට පෙර නොතිබූ බියක් දැන්නේ. සියා මොනවත්ම කරන එකක් නැද්ද ප්‍රේමා? ප්‍රේමා ඉන්දියාප්ප ටික ස්ටීමරේට දමා සපෝ දෙස බැලුවායි. මොනා කියලා කරන්නද බේබි? ඇරත් දැන් ලොකු මහත්තයා ගාව සල්ලිත් නැතු ඇති. ඇයි ප්‍රේමා එහෙම කියන්නේ? කවුරුවත් වීදමට කියලා ලොකු මහත්තයට සල්ලි දෙන්නේ නැහැනි බේබි. ඔය ෆාම් එක හොඳට කරගෙන ආදායමක් ගන්න ගියේ. ඒකත් අරු කෑවා. ඒකනේ. ලොකු මහත්තයා හරි ආශාවෙන් සාගර මල්ලි ෆාම් එක හදන දිහා බලා උන්නේ. සපෝට දිග සුසුමක් පිටවිය. අනික බේබි මේ දේපොළ වලට මේ ප්‍රශ්නේද්දි ලොකු මහත්තයට හිතෙන්නේ නැති පිනක් දහමක් කරගෙන උන්න නම් හොඳයි කියලා. ඔව් කලකිරණවනේ. සපෝ නැගිට ප්‍රේමාසලට ආවාය. ප්‍රේමා හාල් මැස්සන් සුද්ධ කර වතුරට දැම්මාය. අන්තිමට දිල්ලාරට ඕන දෙම වුණා නේද ප්‍රේමා? ඔව් ෆාම් එකත් එයාලා අයිති කරගත්තා. දිලාර මහත්තයා ෆාම් එකේ පාලනයක් ගත්තා. මල්ලිවත් පෙන්නවා. තව එකයි එයාට කරගන්න තියෙන්නේ. මොකද්ද? බේබිව ගන්න එක. සබු ටික වෙලාවක උස්මාන් නොගෙන උන්නාය. නෑ ප්‍රේමා මේ අත එයාට ලැබෙන්නේ නෑ. එහෙනම් සබු ප්‍රේමාට කිසිවක් කිව්වේ නැත. ඒත් කෙල්ල කුස්සින්ගේ මොනවදෝ කල්පනා කරමිනි.